එයා ඒ පැත්ත බලාගෙන කියන්නේ මොනවා හරි දෙයක් කියනවා එයා. මේ පැත්තේ ඇති. යට වෙලා හරි ඇති. තව දෙන්නෙක් ඒ පැත්තේ ගෙදර දුවයි පුතයි නෑ. මෙයාලා ගෙදර පවුල නැල්ලු එක්කෙනෙක් හම්බුණාලු මිනිහ. තව දෙන්නෙක් හොයාගෙන නෑ. මෙයාලගේ ගෙදර තුන් දෙනෙක් මැරිලා එක්කෙනෙක් හොයාගෙන අනිත් දෙන්න නෑ. උඹ ගෙදර අර මේ ඔයාට හොයාගන්න පුළුවන්ද කියලා කියන්නකෝ ඉන්න තැන. ඉවෙන්. අපි හාරන්න හරි. හරි හාරන්න. අපි ඔව්. ඉන්නවනේ ඕන තරම් කට්ටිය. මෙයා මේ පැත්ත බලාගෙන ඉවරලා මේ කියන්නේ ඒ කතාව තමයි එයා. 28 වෙනිදා ඉඳලා ඔතනට වෙලා කෑ ගහ ඉන්නේ. නෑ එයා දන්නවා මේ හරිය ඉන්නේ කියලා. මේ දිගේ තමයි ඉන්නේ. මේ බල්ලා මෙතන මේ නාය ගිය ප්‍රදේශය දිහා බලාගෙන උඩු බුරලනවා. ඉතින් මේ ප්‍රදේශයේ තව දෙන්නෙක් සොයාගන්න තියෙනවලු මෘත ශරීර. ඉතින් බල්ලට යම්කිසි ඉවක් දැනිලා වෙන්න ඕන කියලා හිතෙනවා. බල්ලා උඩු බුරලනවා. ඒ පැත්ත බලාගෙන උඩු බුරලනවා. ඇත්තටම ඉතාම සංවේදී අවස්ථාවක් විදිහට ඇත්තටම අපිට දකින්නට පුළුවන් අවස්ථාවක්.